Hi, good evening. My angels. ඔයාලට මම අලුත් අයිඩියා එකක් දෙන්නද? ඒ තමයි මිරකල් ජාර්. මේ ජාර් එකේ ඔයා කැමති දේවල්, ඔයා කරන්න කැමති දේවල්, පොසිටිව් තින්කින් දේවල්, ඔයාගේ හිතට සතුටු හිතෙන දේවල්, ඒ ඕනම දෙයක් ලියලා මේකේ දාන්න පුළුවන්. දාලා ඔයා රිලැක්ස් ඉන්න වෙලාවක ඔයාට කරන්න ඕනේ මොකද්ද කියලා, ඔයා දුකින් ඉන්න වෙලාවට ඔයාගේ මූඩ් එක ෆික්ස් කරන්න ඕනේ අදහස මේක ඇතුලෙන් ගන්න පුළුවන්. ඉතින් අපි ඒක ඇරලා බලමුද? අද මගේ මූඩ් එක ෆික්ස් කරන්නේ කොහොමද කියලා. මෙන්න තියෙනවා. ඕකේ. ඔන්න දැන් මම මේකෙන් කොලයක් ගන්නවා. ඔන්න මේ චිට් එකේ මොකද්ද අද දවසේ මගේ මයින්ඩ් එක රිලැක්ස් කරන දේ හෝ මම කරන්න ඕන දේ. මට සමහර වෙලාවට කරන දෙයක් තියෙන්නත් පුළුවන්, මගේ මයින්ඩ් එක රිලැක්ස් කරන පොසිටිව් දෙයක් තියෙන්නත් පුළුවන්. බලමුනේ. ඔන්න මට ආව එක. මට ගොඩක් යහපත් දේවල් එනවලු. පේනවද ඔයාලට? Thank you universe.